ಲೊಕ್ಕ ಮುಖದ್ರಿಗ ಅಮ್ಮಿ ಆಸ ಪೋಲ ಕೆಟ್ಟಲನ್ನ ಮಗೆ ಕಲ್ಪನೆಗರನ್ಯ ಮುಕುತ್ ಕರದ್ರೆ ಅಂತ ಪ್ರಶ್ನೆ ಅಂತ ಕೇಂದ ಬಿಡ ಮಾಮೆ ಕಲ್ಪನಾ ಕೆರುವೆ ಆಂಡುವ ವಿಸಿವೆನಿ ಸಂಶೋಧನೆದ ಮೊಕಾದ್ದಕ್ಕೆನ್ನ ಹದನವಾಲು ಮೊನ ವಿನ್ನಹಿಯಕ್ ಪೆನ್ನ ಅನವದ ಮಂದ ಲೊಕ್ಕಮೆ ದನ್ನತಿ ಮಗುಲ್ ಕಥಾಕರಂಡೆ ಬಾ ದೇಮನೆ ದಮ್ಮೇ ದಾನಮೇತ್ತೆಕ್ಕ ಅಪೇ ಜನಾಧಿಪತಿ ಮಾಡ ಮುಗುತ್ ಕರಂಡ ಬೇ ಏಮನಿ ದನ್ ಕಟ್ಟಿ ಎಗಿಯನ್ನಿ ಮುಗುತ್ ಕರಂಡ ಬೇ ಹರೆಂಡ ವದ್ ಬೇ ಏನಿದೆ ವಿನಸ್ಕರಂಡ ಓಣನಿ ಏ ವಿಧ ರಕ್ನವೇನಿ ದನ್ ಅಪೇ ವಿವಸ್ಥಾವ ಮೀ ಮುಖದ ಬೇ ಹತ್ತಾಟ ಜೆಯಾರ್ಗೆ ಮೀ ಅಟಮಗುಲ ಕೀ ಪಾರಕ್ ಪಲಸ್ತರ ದಾಲ ದಿನದ ದಾ ನವವೇನಿ ವತಾವ ಕಾಪನವ ಹದನವ ಕಾಪನವ ಹದನವ ಇದು ಮೇಮ ವ್ಯವಸ್ಥಾವಲ್ ತಿಂಡ ಬೇನೆ ಮುಖದ್ದು ಮೀ ಪಲಸ್ತರ ದಾನವ ಅಂಡದಾನವ ಪಲಸ್ತರ ದಾನವ ಅಂಡದಾನ ಪೆಲಸ್ತರ ದಾನವ ಅಂಡ ದಾನವ ಒನ್ನ ಅಪೇರಟೆ ವ್ಯವಸ್ಥಾವ ಸಂಬಂಧಿನ್ ತಿಯನ ಪೊದು ಅದಹಸ ಪೊಡಕಿನ್ ಅಪಿ ಮೇಗನ ಟಿಕಕ್ ವಿಧಿಮತ್ ವಿಧಿಯಟ ಕಥಾಕರಮು ವೇಲಾವ ಟಿಕಕ್ ಯೈ ಹೆಬೈ ಸಾವಧಾನವ ಮೇ ಸಂವಾದೇಟ ಸಂಬಂಧವೆನ್ನೋನ ತೇರುನಾದ ಒಂದಟ ಹಾಗೆನಿನ್ನ ದನುಮ ಎಕತು ಕರಗನ್ನ ದನುಮ ಹದಾಗನ್ನ ನಿಕಂ ಮೂನು ಪೊತೆ ಪಿಸ್ಸುನಂ ಕೆಲಿನ್ನೆಪ ವೇಲಾವ ಅಪರಾಧಿ ಅದ ದೆದಹಸ್ ವಿಸ್ಸೆ ಅಗೋಸ್ತು ದಹತ್ ವೆನಿದ ಸಂದುದ ಸತಿಯ ಪಟಂಗನ್ನ ದವಸ ವೆಡಕರ್ನ ಸತಿಯ ಮೇ ಬೃಹಸ್ಪತಿಯಿಂದ ಅಗೋಸ್ತು ವಿಸಿವೆನಿದ ಅಭಿನವ ಪಾರ್ಲಿಮೆಂತುವ ರಸ್ವೆನವ ಇದಾಟಮ ಹೋ ಇಟ ತದಾಸನ್ನ ದಿನೇಕ ಕ್ಯಾಬಿನೆಟ್ ಮಂಡಲೇಟ ವಿಸಿವೆನಿ ಸಂಶೋಧನೆಯ ಗೇನ ನಿಯಮಿತೈ ಲೂ ಹೆತ್ತಟ ಆಂಡುಕ್ರಮ ವ್ಯವಸ್ಥಾವಟ ಇಯೇ ಪ್ರಸಿದ್ಧ ಜನಪ್ರಿಯ ಜನಮಾಧ್ಯವಲ ಪ್ರವೃತ್ತಿ ಅತರ ಕಿಯವುನ ತಾವಮ ದಾನಿನ ಹೆ ಮೇ ವಿಸಿವೆನಿ ಸಂಶೋಧನೆ ಅರಮುನ ಅಂತರ್ಗತೆ ಕರನ್ನದನ ವ್ಯಾಡಿ ಏಗನಪಿ ಆಯ ಕಥಾಕರಮು ಹೆಬೈ ಪವತಿನ ತತ್ವಯನ್ ವ್ಯವಸ್ಥಾವಟ ಅದಾಲವ ಗೊಡ ನಗೆಮಿಂತಿಮೆನ್ ಸಿದುವೀಂ ಗನ ನಿದಹಸ್ ಸಂವಾದ ವೆಡಬಿಮ ನಿರಂತರ ಅವಧಿ ಮತಕನಿ ಮೇ ಸಂವಾದೇಟಮ ಸಮಗಾಮೀವ ಒಬ ಬ್ಯಾಲುವೆ ನೆತ್ತಂಗ್ ಇಕ್ಕೋ ಬಲಲ ಅಮತಕ ವೇಲಾ ತೀನವಾ ನಂ ಚಾಪಾ ಅಗೇನ್ಸ್ಟ್ ಕಾನ್ಸ್ಟಿಟ್ಯೂಷನಲ್ ಕಾನ್ಸ್ಪಿರಸಿ ಕೀಲ ತಿಬೆನವಾ ವೆಡ ಸಟಹನ್ ಮಾಲಾವಕ್ ಯೂಟ್ಯೂಬ್ ವಿಡಿಯೋ ಸಟಹನ್ ಪೆಲಕ್ ಮೇ ನಿದಹಸ್ ಅವಕಾಶೆ ಬಲನ್ ತವತ್ ಅತಿಶಯ ವೆದಗತ್ ಕಥಾವಕ್ ತಿಬಿನ ಮೇ ಸಂವಾದಿತ ಸಂಬಂಧ ಚಾಪ ಅಗೇನ್ಸ್ಟ್ ಬಟರ್ಫ್ಲೈಸ್ ಮೈತ್ರಿಪಾಲ ಸಿರಿಸೇನೆಗೆ ಸಮನಲ ಕಥಾವತ್ತೆಕ್ಕ ಇದಾ ಮೆದಾತುರ ಸಹ ಮತುದ ಸಿದು ಊ ಸಿದುವೀಮಟ ನಿಯಮಿತ ಸಿದುವೀಮ್ ಪೆಲ ಟಿಕಕ್ ದಿಗೈ ಇಕ ದಿಗಟಮ ಕಥಾಕರದ್ದು ಯಹಂಗಿನ ಅಮಾರುಯ್ ಹೆಬೈ ಕೊಹಮ ಹರಿ ಅಧ್ಯಯನ ಕಟಯಿತು ಸಂದಹಾಮ ಮೇ ವೆಡಸಟಹನ ಬಲನ್ನ ಏ ದನುಮತ್ತೆಕ್ಕ ತಮೈ ಮೇ ಸಂವಾದ ಇದಿರಿಟ ಗಿನಿಯನ್ನ ಪುಲುವಂ ಅಂಗೆ ಹೈಯನ್ನ ಬೇ ಮೇವೆನ ಕೊಟ್ಟ ವಿಸಿವೆನಿ ಸಂಶೋಧನೆ ಗೇನ್ ಹದನ ಪ್ರಧಾನ ಹೇತು ಕೀಪ್ಯಾಕ್ ಹೊಯಲ ಬಲನ ಕೊಟ್ಟ ಎಕ ವಿಯಹಕ್ಕೆ ಕ್ಯಾಬಿನೆಟ್ ಮಂಡಲೆಯ ದಹನವೇ ನಿಸಾ ಸೀಮಾವೆಲ ತೀನ ನಿಸಾ ಏ ಸೀಮಾವ ಅಯಿಂಕರ್ಲ ತವ ತಮಂಗೆ ಹೆಚ್ಚು ಪೆಚ್ಚೊಟ್ಟಿಗೆ ಕಟ್ಟ ಅಮಾತ್ಯ ದೂರ ಲಬಾದೆನ್ನ ವೆನ್ನ ಪುಲುವ ವಿಶೇಷನ್ಮ ಬೆಸಿಲ್ ರಾಜಪಕ್ಷಗೆ ನಮಕೀಯ ವೆನ್ನವ ಬೆಸಿಲ್ವ ಕಾಟಹರಿ ತಮಂಗೆ ಕಿನ ಕೂಡ ಅಸ್ವೆನ್ನ ಕಿಯಲ ಏ ಅಸುನಟ ಹೋಗಿ ನಮದಾಲ ಜಾತಿಕ ಲೈಸ್ತು ಎಂದು ವಿಯಹಕಿ ಔಟ ಅಮಾತ್ಯ ದೂರ್ಯಾಕ್ ಲಬಾದೆನು ಕೇಂದ್ರೀಯ ಪ್ರಧಾನ ಅಮಾತ್ಯ ದೂರ್ಯಾಕ್ ಇಸ್ರತ್ ಕ್ಯಾಬಿನೆಟ್ ಮಂಡಲೆ ಮೆಹೆವಲ ತಿಯನ್ನಿ ಬೆಸಿಲ್ ಕಿಯಲ ಹೆಮತನಮ ಕಸು ಕುಸು ತಿಯನ ರಾಜಪಕ್ಷ ಪಾಲನ ಸಮೇ ದಿದಾಸ್ ಪಹ ದಿದಾಸ್ ಪಹಲವ ಅತ್ರ ಕಾಲೆ ತುಲ ಏನಿಸಾ ಎಸೇದು ವಿಯಹಕಿ ಹೇಮ ನೆತ್ತಂ ದಹನವೇ ಗಿನಲ್ಲ ವಿನತ್ ಮುಖಕ್ಕರ್ಯಪಿ ನೊದನ್ನ ಕಾರಣೆಯ ಕ್ಷಣಿಕವ ಕರಗನ್ ಹದನವಾ ದೋ ಉಪ ಜನಾಧಿಪತಿ ದೂರ್ಯಕ್ ಉಪ ಅಗಮತಿ ದೂರ್ಯಕ್ ನಿಯೋಜ್ಯ ದ ವಿಹಕಿ ಏ ಮುಖಕ್ಕರಿ ಅಟಮಗುಲ ಕಟವನ್ ಹದನವಾದ ಕಿಸಿವಕ್ ವಟಹಗನ್ನ ಅಮಾರು ದನಟ ಅಪಿ ವಲಾಗಿನ ಇನ್ನವ ಹೆಬೆ ಮೇ ಸಿಯಲ್ಲಮ ರಟೆ ಯಹಾಪತಟ ನಂಗ್ ನೆವೈ ಒಬ್ಬ ಕ್ಯಮತಿ ಉನ್ನತ್ ಅಕಮತಿ ಉನ್ನತ್ ಚೀನ ಸೇದಮಾವತ ಈಟ ಎದಿರಿವ ಇಂದು ಶಾಂತಿಕರ ಕಲಾಪಿಯ ಕಲು ಮೆಹುಮ ಇಂದ್ಯಾವ ಅಮೆರಿಕಾವ ಸಮಗ ಅತ್ವಲ್ ಬೆಂದ ದಿದಹಸ್ ನವೇ ಸಿಟ ವೆಡಪಟಂ ಅರ್ಗನ ತಿಯನ್ನೆ ಪ್ರಭಾಕರ ನೆತಿ ಲಂಕಾವ ಪ್ರತಿ ಸಂವಿಧಾನೇ ಕರನ್ನ ಮತಕನೆ ಶ್ರೀಲಂಕಾ ರೀಚಾರ್ಟಿಂಗ್ ಯು ಎಸ್ ಸ್ಟ್ರಾಟಜಿ
after the war. ඒ සියල්ල සමග තමයි පවතින තත්වයන් ගොඩ නැගෙමින් තියෙන්නේ යහපාලනේ නවත්තපු තැනින් ගෝඨාභය පාලනය. ඉතාම සරලයි ඉදිරියේදී මේ තත්වයන් ඔව්ද නැද්ද කියලා ඔබට බලා ගන්න පුළුවන්. හැබැයි වෙච්ච දෙයක් වෙච්ච දෙන් ඔන්න ඔහේ පළච්චාවේ කියලා අපි බලාගෙන ඉන්නේ නැහැ. අර ජනතා විමුක්ති පෙරමුණේ ක්‍රමයට නෙමෙයි මේ මැදිහත් වීම කරන්නේ සංවාදී මැදිහත් වීමක් අපි එක දිගටම තොරතුරු sannivedanaya කරනවා අදහස් උමාරු කර ගන්නවා බලකිරීම කරනවා ජනතාව දැනුමින් බලගන් බලා සක්‍රීයව මැදිහත් වෙනවා රට වෙනුවෙන් සූදානමින් ඉන්නේ මේ සියල්ලට සමගාමීව සමාන්තරව අපි විස්සගෙන ඊළඟට කතා කරමු තවත් වතාවක් විවස්ථාවට අදාළ පසුබිම විවස්ථා කතාව ඔය රෙජීම් චේන්ජ් කතාව පටන් ගන්න 2009ටත් ඈතට යනවා JR 78 විවස්ථාව ගේනවා ගේන්නේ කේන්ද්‍රීය බලයක් හදලා රට විකුණන්න ඒ කේන්ද්‍රීය බලයම තමයි දැන් අපට තිබෙන ආරක්ෂාව ඒ ගැනයි අපි මේ කතා කරමින් ඉන්නේ JR ට වැඩි හරියටම කරගන්න බැරි වෙනවා ඊට පස්සේ ප්‍රේමදාස ප්‍රේමදාසටත් ඒ වැඩි හරියටම කරගන්න බැරි වෙනවා වැඩේට ලෑස්ති වෙනකොටම 88 89 කැරල්ල ඊළඟට චන්ද්‍රිකාව ගේනවා 94 දී සුපිපි පුෂ්පේ කියලා ඇය එන්නේ කේන්ද්‍රීය බලය පාවිච්චි කරලා JR ගේ උපරවැට්ටි ඒ විදිහටම පාවිච්චි කරලා විවෘත ආර්ථික ක්‍රමයට මානුෂීය මුහුණුවරක් දෙනවා කියලා රටම විකුණලා විධායක ජනාධිපති ධුරේ ගලවලා දාන්න අයින් කරන්න හදන්නේ කේන්ද්‍රීය බලය පාවිච්චි කරලා රට විනාශ කරනවා රට විකුණනවා ඊට පස්සේ ගලවලා අයින් වෙනවා ඒ තමයි සලස්ම චන්ද්‍රිකාගේ තවලම් ගිය විවස්ථා විරෝධී කුමන්ත්‍රණය එය තමයි මංගල සමරවීරත් හොඳ ඉත්තෙක් ඒ වැඩේ මංගල තාම ඉන්නවා පාර්ලිමේන්තුවෙන් පිට බලාගෙන ඉන්නේ අර කුරුමානම් අල්ලල් ඉන්නේ දැන් ඒ වැඩේ හැමම තියෙනවා ඊට පස්සේ තමයි චන්ද්‍රිකාගෙන් පස්සේ මහින්ද යුද්ධයට සීමා උණු නිසා ඒ කාලය වැඩි දෙයක් සිද්ධ වුණේ නැහැ ප්‍රභාකරන් යන්න ගියා ප්‍රභාකරන් නැති රට නැවත ප්‍රතිසංවිධානය කරනවා අන්න විවස්ථා කුමන්ත්‍රණය ඉදිරියට එනවා ඊටාම සරලව ශ්‍රී ලංකාව කියලා රටක් තියෙනවා ඒකීය රටක් භෞමික අඛණ්ඩතාව තියෙන ස්වාධිපත්‍ය ස්වාධීන බව වෙනම රාජ්‍යයක් බව තහවුරු කරමින් ඉන්න රටක් යුද්ධය අවසන් වුණාම ත්‍රිවිධ හමුදාව පොලිසිය එකට එකතු වෙලා ජාතික ශක්තිමත් රාජ්‍ය පවුරක් හදලා තිනා බුද්ධිංශ වැඩ සම්පත් අනුන රටක් ඉන්දියානු කලාපයේ කෙලින් හිට ගන්න පුළුවන් රටක් ඒ ඇස්සේ චීනයට කඩ යන ගතියකුත් තියෙනවා එවෙන් රටක් පවතින විදිහක් නැහැ ඒ රට බිඳින්න ඕන බිඳලා චීනයට කෑල්ලයි ඉන්දියාවට කෑල්ලයි අමරිකාව පොළොව නතු කරගන්නවා ඇක්සස් ඕෆා MCC මේ ගැන අපි කටපාඩමට කතා කරලා තියෙනවා සිහිනවල පටලැවිලා ඉන්නවා නම් සිහින බිඳලා කුඩු කරලා ලීටවිලා මේ යථාර්ථය වටහා ගන්න. එතකොට දැන් මොකද කරන්න හදන්නේ? නැවත ඔබට මතක් කරනවා. ඉතාලම සරලයි. අර කලින් කියපු වැඩසටහන් මාලාවේ විවස්ථාවට අදාළ මේ සියල්ල විස්තර කරලා තියෙනවා. මේ රටේ ශක්තිමත් රාජ්‍යයක් පවත්වාගෙන යන්න බලපාන්නේ ජන බලය. ජනතා බලයනේ ප්‍රජාතන්ත්‍රවාදී කොල්ලකන්න හරි මතු පිටට පේන්නේ නැහැ මේ ජන බලය කියන සාධකය. අපේ රට ටිකක් උගත් රටක් වැරදි ගොංකන් මෝඩකන් ඔක්කොම තියෙනවා තිබ්බට අපි විටක ඓතිහාසික මූලයන් මත අර හෙළ ජානවල හයියෙන් හිටගන්න රටක් එහෙම ඉතිහාසයක් අපිට තියෙනවා සිංහල බෞද්ධ සහ සිංහල පොදුවේ 70%කට එහා 80%කට කිට්ටු මහා ජනබලයක් මේ රටේ තියෙනවා මේ ජනබලයේ මත තමයි 78 විවස්ථාව ගොඩනැගෙන්නේ විවිධ ඓතිහාසික සාධක බලපෑව 78 විවස්ථාව ගේනකොට එදා දවසට අදාළව JR කේන්ද්‍රීය බලය ගත්තේ එහෙම තමයි එතකොට නිකමට කල්පනා කරලා බලන්න මෙවර ජනාධිපති වර්ණයේ සහ මේ මහමැති වර්ණයේ මොකද්ද උනේ යහපාලනේ රට විනාශ කරන්න හදනකොට ඊනියා ජාත්‍යන්තරයේ ඇක්සස් ඕෆා MCC හරහා විශේෂයෙන්ම ඉන්දියානු ඇමරිකානු මැදිහත් වීම කූට ප්‍රාප්තිය අත්පත් කරගන්න හදනකොට කූට ප්‍රාප්තියට ළඟා වෙනකොට මේ රටේ මහජනතාව එකට එකතු වෙලා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයව තෝරගත්තා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ජනතා අභිලාෂය නිරූපණය කරනවාද නැද්ද කියන කාරණේ වෙනම කාරණයක්. හැබැයි එක හඬින් එක තැනකට එකතු වුණා. කොහොමද ඒ? 78 විවස්ථාව නිසා. මහා ජනපදනම කේන්ද්‍රීය විධායක ජනාධිපති ධුරේ. හොඳට මතක තියාගන්න මුළු රටටම එකතු වෙලා රටේ බලවත්ම නායකයාව කේන්ද්‍රීය බලය සහිත බල කේන්ද්‍රයේ තෝරා ගැනීමේ බලය. ඒ තමයි 78 විවස්ථාවේ තිබෙන විශේෂත්වය. චන්ද්‍රිකාල මහින්දල
මෛත්‍රීලා රනිල්ලා එකතු වෙලා අන්තිමට ගලවලා අයින් කරන්න හදන්නේ මෙන්න මේ කේන්ද්‍රීය බලය. ඇයි ඒ? එතකොට ඊටාම සරලව මේ රට කොල්ල ගන්න පුළුවන්. ශාලාව මහා අවිගබඩාව පුපුරවා හැරිය වගේ 78 විවස්ථාව පුපුරවා හරින්න හදන්නේ ඊටාම සරලයි. ශාලාව අවිගබඩාව සමානයි එක පැත්තකින් 78 විවස්ථාවට ගැඹුරු පළල් අර්ථෙන් ගත්තොත්. දැන් හදන්නේ 78 විවස්ථාව පුපුරවා හරින්න. 19 20 එන්නේ ඒ අතරින්. දැන් මේ විවස්ථාව ගැන කතා කරද්දී හුඟක් අය කියනවා පැලස්තර දාන අණ්ඩ දාන 19 වතාවක් වෙනස් කරපු විවස්ථාවක් කොහොමද රට පාලනය කරන්න පාවිච්චි කරන්න කියලා. පට්ට බොරු කතාවක් අහුවෙන්න එපායි ගොම්පාට් වලට. ලෝකයේ තිබෙන ප්‍රබල රටවල් පාලනය කරන විවස්ථා සැහෙන ප්‍රමාණයක් එක දිගටම සංශෝධනය කරලා තියෙන්නේ. කවුරුවත් ඒ රටවල මිනිස්සු තැබෑරුමකට ගිහිල්ලා බොන ගමන්වත් එක්ක පිස්සන් කුටුවක ඉන්න පිස්සෙක් විදිහටවත් ඒ රටවල විවස්ථාවන් වෙනස් කරන්න කියලා කියන්නේ නැහැ. අපේ වගේ මේ ගොබ්බ රැලක් ඉන රටක එක වෙලාවක අපි ගොබ්බයි. දැන් අපි ගොබ්බ මොහොතක් පසු කරමින් ඉන්නේ. ඒ ගොබ්බකමට තමයි මේ බෙහෙත් හොයන්නේ. ඉන්දියාව 1950 ජනවාරි 26 තමන්ගේ විවස්ථාව හඳුන්වා දෙනවා. 2019 දෙසැම්බර් මාසේ වෙනකොට සංශෝධන 104ක් 1.4යි. එක ඉන්දියානුවෙක් කියනවද විවස්ථාව වෙනස් කරමු කියලා. උන්ට පිස්සු නෑ. උන් ඉන්දියානුව විදිහට හිතනවා. නූගත්කම වෙනම, මෝඩකම වෙනම. හැබැයි we are indians අපි ඉන්දියානුව කියලා උන් හිතනවා. ඇමරිකා එක්සත් ජනපදයේ 1789 මාර්තු 4 1789 මාර්තු 4 තමයි විවස්ථාව හඳුන්වා දෙන්නේ. සංශෝධන 27ක් 1992 අවසාන වෙනකොට මම මේ පර්යේෂණ වාර්තාවක් ඇසුරෙන් කියන්නේ ඊට පස්සෙත් සංශෝධන ඇවිල්ලා ඇති. අපි ඒවා යලි හොයලා කතා කරමු. මේ නිශ්චිත තත්වයන් ගැන කතා කරන්නේ 1992 අවුරුද්ද අවසාන වෙනකොට සංශෝධන 27ක් ඇමරිකා එක්සත් ජනපදයේ 1789 ගේන්නේ විවස්ථාව. ප්‍රංශය 1958 ඔක්තෝබර් 4 වෙනිදා විවස්ථාව හඳුන්වා දෙනවා. සංශෝධන 24ක් 2008 ජූලි 23 වෙනකොට. ජර්මනිය 1949 මැයි 9 සංශෝධන 60ක් 2009 වෙනකොට. හිතන්න 1949 ඉඳලා 2009 වෙනකොට සංශෝධන 60ක් ජර්මනිය. එක ජර්මන් කාර්යය කියනවද ජර්මන් විවස්ථාව වෙනස් කරමු කියලා. පැලස්තර දාලා තින්නේ, අණ්ඩ දාලා තින්නේ, ඇඩුව වෙනස් කරපන් කියලා කියනවද ජර්මන් භාෂාවෙන්? හරි නෑ. ඇයි? උන්ට පිස්සු නෑ. අපේ උන් දන්නේ නැහැ. දන්නේ නැතිවෝ දන්නේ නැහැ. මාර අවුලක් නේ. දැන් මේ මුහුණු පොතේ රඟන FB වීරයෝ ඉන්නවා. මෙලෝ මගුලක් දන්නේ නැහැ. දන්නේ නැතිවෝ දන්නේ නැහැ. දන්නේ නැති නිසා බේරගන්න හරි අමාරුයි. මාරාන්තික ලෙඩක් වෙලා තියෙන්නේ. ඔවුන් තමයි පක්ෂ තමන්ගේ වාටි වහල් විදිහට පාවිච්චි කරන්නේ. තවත් කතාවක්. දැන් ඔය ASCII කියවෙනවා ජාතික ගීය ගැනත්. මෙතනට අදාළයි. ජාතික ගී දෙකක් වගේ අපිට ඕනලු. දෙමළ ජාතික ගීයක් වෙනම සිංහල ජාතික ගීයක් වෙනම. එහෙම නැත්නම් ජාතික ගීය කෑලි අමුණලා සිංහල දෙමළ හඬවල් දාලා හදමුළු. එහෙම එකක් හැදුවා. චන්ද්‍රිකාගේ චෞරපාලන සමයේ සුනිල් ආරිරත්න ගොයිය තමයි වැඩේට අත ගැහිව්වේ. ගීතයක් නිර්මාණය කෙරුවා. ඒ දවස නිදහස් පුවත්පත් අපේ වැඩබිම හරහා තවත් බොහෝ අය ඊට විරුද්ධව හඬ නගලා තමයි වැඩේ පස්සට ගියේ. ජාතික ගීයක්. ඒ ජාතික ගීය පිළිබඳ මිත්‍යාවත් ඔබ වටහා ගත යුතුයි. ඔබට උදාහරණයක් ඉදිරිපත් කරන්න හදන්නේ. ලෝකේ විවිධ රටවල්. ඉන්දියාව උපභාෂා 1600ක් ප්‍රධාන ප්‍රායෝගික තලයේ භාෂා 22ක් ජාතික ගී 1යි. ඉන්දුනීසියාව භාෂාවන් 300ක් උපභාෂාවන් ප්‍රධාන භාෂා 1යි ජාතික ගී 1යි. මැලේසියාව උපභාෂා 140ක් ප්‍රධාන භාෂා 1ක් 1 ජාතික ගීයයි. සිංගප්පූරුව භාෂා 4ක් උපභාෂා විදිහට ඒවා ප්‍රධාන භාෂාවන් භාෂා 4ම 1 ජාතික ගීයයි. තායිලන්තය උපභාෂා 74ක් ප්‍රධාන භාෂා 2යි 1 ජාතික ගීයයි. චීනය උපභාෂා 200ක් ප්‍රධාන එක භාෂාවක් 1 ජාතික ගීයක්. ඇමරිකාව උපභාෂාවන් 337ක් ප්‍රධාන එක භාෂාවක් 1 ජාතික ගීයක්. දකුණු අප්‍රිකාව
භාෂා 11ක් ප්‍රධාන භාෂා 2ක් එක ජාතික ගීයක් පිලිපීනය උපභාෂා 170ක් ප්‍රධාන භාෂා 2ක් එක ජාතික ගීයක් ශ්‍රී ලංකාව හෝ ලැජ්ජයි ඔයි කියන්නේ ජාතික ගීයටම ගහනවනේ ජාතික ගීයටම ගහනවා ඇයි අපේ පරකම අපි මා පරයෝ ජාතියක් අපිට ඕනි එක්ක චීනයට මොකක් හරි කරන්න චීනය ගොඩ දාන්න එක්ක ඉන්දියාව ගොඩ දාන්න එක්ක ඇමරිකාව ගොඩ දාන්න තවත් රටක් ගොඩ දාන්න අපි පරයෝ අපේ ඇඟේ තියෙන්නේ කාලිංග මාර්ග පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි විෂ බීජ වලින් අනුන වූ ජාන අපේ ජාන විකෘති වෙලා තියෙන්නේ දැන් මේ ජාන හොයා ගන්න ඕනි ඌව වෙල්ලස්ස කැරල්ලට ගිහිල්ලා හොයා ගන්නත් පුළුවන් ඕන්න අපේ උන් මරලා දැම්මනේ ඇලවේලි විනාශ කරලා සම්මුල ඝාතනය කරලා මහා ඛේදවාචක සටහනක් තිබෙනවා ඛේදවාචකයක සටහනක් එතනින් තමයි ජාන ගැන කතා හොයා ගන්න වෙන්නේ අපි පරයෝ මේ වෙලාවේ අපේ උන් කල්පනා කරන්නේ රට පනින්න ඇමරිකාව මාර රටක් එහෙ ගිහිල්ලා පදිංචි වෙනවා ඕස්ට්‍රේලියාව මාරයි ගිහිල්ලා එහෙ පදිංචි වෙනවා එක්ක ප්‍රංශයට ජර්මනියට ස්විට්සර්ලන්ඩ් වලට ආ මේ කතාව කියනකොටත් ඔබ ආසා හිතෙනවනේ ඔබට ඔබට නිකන් අමුතු ෆන් එකක් එනවනේ ලොල් එකක් නෝවේ කොහමද ගිහිල්ලා ඉන්න හිතෙනවනේ එහෙ කාණුවක් සුද්ධ කරත් කමක් නැහැ වැසිකිලි හේදුවත් කමක් නැහැ අපහාසයකට නෙවෙයි කියන්නේ අපේ තියෙන ප්‍රගතිය පෙන්වන්න අපේ රටේ ගහකොළ කපලා ගංගා ඇලවේලි ගංගා ඇලදොල විනාශ කරලා ගොවිතැන ගොවිකම නැත්තරම් නැති කරලා මහ පොළොවට වස විස දාලා ඒවා නැති බංගස්ථාන කරලා ජෛව ගෝලයේ විනාශ කරලා දරු පවුලත් එක්ක පැනලා යනවා පිට රටකට මොන පරයෝ ජාතියක්ද අපි හෙට අනිද්ද වලකජ්ජ ගහන්න ඉන්න මහයෙවුන් හොරකම් කරපු සල්ලි හංගගෙන කල්පනා කරනවා මගේ දරු මුණුපුරෝ මිනිපිරියන් ඕස්ට්‍රේලියාවට පටවන්න ඕනේ එක්කෝ ඇමරිකාවට පටවන්න ඕනේ මැරෙන්න ඕනම එන්න මුන් ටික පටවල මං බලකජ්ජ ගහනවා කියලා හිතනවා. එහෙම තැනක අපි ඉන්නේම නරුම පාදඩ පරජාතියක් අපි. ඒ නිසා තමයි අපට මේ ප්‍රශ්නේ තියෙන්නේ. ජාතික ගීය පිළිබඳ පිස්සු අදහස් ඔළුවෙන් ගලවන්න. එක රටක් එක ජාතික ගීයක්. හැමෝම මේ ජාතික ගී ගයන්න ඕන. මේ ජාතික ගී අපට අවශ්‍ය හැඟීම් තියෙන හැඟීම් නැත්නම් අපි හැඟීම් දෙන්න ඕන. ඇමරිකාවට යන හැම එකාටම ඇමරිකානු හැඟීම දෙනවා. කළු මිනිස්සු සුද්ද ගණන් ගන්නෙත් නෑ බයි උන් කියන්නේ අපි ඇමරිකන්ස්ලා වී ඇමරිකන්ස් කියලා උන් කියන්නේ ඇයි ජාතිකත්වය ඒ තමයි ජාතික රාජ්‍ය ගොඩනැගෙන රහස අපි ජාතික රාජ්‍ය බිඳින කුප්ප වෑයමක මේ මොහොතේ නියලි සිටිනවා දැන් නැවත අපි මාතෘකාවට 19 දැන් මේ ප්‍රශ්නේ ජනාධිපතිවරයාට අනේ වැඩ කරන්න බැරිලු මෛත්‍රීපාල සිරිසේන එක දිගටම කිව්වා චෞර රජා හිටපු ජනාධිපතිවරයා මේ 19 සංශෝධනේ වැඩක් නෑ අපේ හාමුදුරුවනේ මම ගිය දවසක මගෙන් පස්සේ එන ජනාධිපතිවරයා රූකඩයක් මුකුත් කරගන්න බෑ අනේද කියන්නේ මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිවරයා චෞර රජා මොනතරම් බොරු කිව්වද ඒ වගේන අපි කතා කරලා තියෙනවා දැන් ඔහු ගැන කතා කරන්න කාලේ නාස්ති කරන්න ඕන නැහැ බයි 19 ගැන ඊටම කෙටියෙන් නමුත් වේගෙන් ඔබට යමක් කියන්න ඕන අර වැඩසටහන් වල තිබෙනවා යලිත් ප්‍රතාවක් කෙටි සටහනක් මේ 19 ගේන්නේ ඇයි අර අපි කතා කරපු මහා කතාවේ big picture එක ඇතුලේ ජනවාරි 8 රෙජිම් චේන්ජ් එක කෙරෙනවා මැයි 13 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය හඳුන්වා දෙනවා අගෝස්තු 17 වෙනිදා මහා මැතිවරණය සිද්ධ වෙනවා 2010 එළඹෙනවා ඒ වෙනකොට අනේ මෙන්න ආණ්ඩුවම ජාතික අටමගලක් කරගෙන ජාතික ආණ්ඩුව කවුද විරුද්ධ වුනේ එකෙක්වත් විරුද්ධ වුනේ නැහැ ඔක්කොම එකතුලා ජාතික ආණ්ඩුවක් හැදුවා මේ අද කතා කරන දේශප්‍රේමීන් රට ගැන හිතන හොටු හූරන අඬන කයින හැම එකාම එකතුලා ජාතික ආණ්ඩුවක් හැදුවා මොකටද රටට කෙලින්න මාර්තු 9 වෙනිදා 2010 පාර්ලිමේන්තුවම විවස්ථා සම්පාදක මණ්ඩලයක් බවට පත් කෙරුවා මොකටද විවස්ථාවට කෙලින්න කවුද හිටියේ විවස්ථා සම්පාදක මණ්ඩලයේ මෙහෙයුම් කමිටු මෙන්න අහගන්න ලක්ෂ්මන් කිරියල්ල නිමල් සිරිපාලද සිල්වා රවුෆ් හකිම් විජේදාස රාජපක්ෂ දැන් හැංගිලා ඉන්නේ එක්ක හංගලා එක්ක කපලම දාලා අර පළ දෙනවනේ කළ කළ දේ පළ දේ එහෙම වෙන්නත් පුළුවන් එහෙම නැත්තම් ඊළඟට හොඳ වැඩකට ගන්න අත්‍යවශ්‍ය භාණ්ඩයක් විදිහට අරන් తిව්වා වෙන්නත් පුළුවන් ඒක නැත් අපි කතා කරන්න ඕන සුසිල් ප්‍රේමජයන්ත බබා රිෂාඩ් බදියුර්දීන් පාටලි චම්පික රණවක ඩී.එම්. ස්වාමිනාථන් මනෝ ගණේසන් මලික් සමරවික්‍රම
රජව රෝතියන් සම්බන්තන් ආර් සම්බන්තන් අනුර දිසානායක ඩිලාන් පෙරේරා දිනේෂ් ගුණවර්ධන මහලුකු ජාතික වීරයෝ රටට කෙලවන්න ව්‍යවස්ථාව වෙනස් කරන්න කුමන්ත්‍රණයට සම්බන්ධ වුණා මේ හැමෝම ජයම්පති වික්‍රමරත්න දැන් පැනලා ඉන්නේ දේශපාලන තක්කඩියෝ එම්.ඒ. සුමන්තිරන් තුසිතා විජේමාන බිමල් රත්නායක ප්‍රසන්න රණතුංග අර ලොකු ඇඟක් තියෙන තරුණයා ඩග්ලස් දේවානන්ද මේ ඔක්කොම එකතු වෙලා තමයි විවස්ථා සම්පාදක මණ්ඩලය හැදුවේ මෙහුම් කමිටුව ඔවුන් තමයි මෙහෙවන්නේ මොකද්ද විවස්ථා කුමන්ත්‍රණය විමල් වීරවංශලාට ගැලවෙන්න බෑ ඊළඟට ওই 19 ගේනකොට දැන් කට්ටිය බේරින් හදනවානේ ඊයේ විමල් වීරවංශ බොහොම වේගවත් කතාවක් කියුවා මේ 19 පළ විපාක අපට කියන්න අපටද කියන්න ඕනි ඔබත් පාර්ලිමේන්තුවේ හිටියා විමල් එහෙමනම් විරුද්ධ වෙන තිබ්බනේ අත ඉස්සුවනේ ඔබත් උපවාසයක් කරන්න තිබ්බන්නේ මොන මගුලක්වත් කරන්න නැතුව දැන් මිනිස්සු අඳන්න එපා හේතුව ඊළඟට කරන්න යන්නේ ඔය වගේම ඇඳිල්ල සරත් වීරසේකර විරුද්ධ වුණා තමයි හැබැයි ඔහුම කියන හැටියට ඔහු ඒ කරලා තින්නේ පොඩි චණ්ඩි වැඩක් බලන්නකෝ සරත් වීරසේකර මොනවද කරන්න කියලා ඔය විදිහේ වීරෙක් නම් ඔහු අර ඉන්දු ශාන්තිකර කලාපී කළු මෙහිුමේ සිටීමත් එක්ක තමන්ගේ මහමැතිවරණ ප්‍රතිපත්ති ප්‍රකාශය හදයිද චාපා අගේන්ස්ට් සරත් වීරසේකර බලන්න මේ මිනිස්සුන්ට අහුවෙන්න එපා මේ පට්ට බොරුවක් රඟපෑමක් අද වෙනකොට පවතින මේ විවස්ථාවේ කිසිම ප්‍රශ්නයක් නැහැ 78 විවස්ථාවට 19 ගිනාවේ රාජ්‍ය බිඳින්න ඒ කුමන්ත්‍රණයක් ඒ කුමන්ත්‍රණය අසාර්ථක වුණා කොහොමද අසාර්ථක වුණේ අධිකරණ මැදිහත් වීමෙන් ඒ ගැනත් ඔබට කෙටියෙන්ම මතක් කරන්න ඕන මේ 19 වෙනි විවස්ථා සංශෝධන කෙටුම්පත ගේනකොට सिद्ध वेच्च देवल अपि एकिन्नेक साकच्छा करन्नोनी वेगय वैडि करला काले इतुरु करगान्न केटुम पतर एरहिव विशाल पिरिसक श्रेष्ठाधिकरणयट गिया विविध हेतु मत ए मोहते गोमिन दयासिरि ओहुगे तोरतुरु दैनगैनीमे पनत आरक्षा करन्न लब्ब तमयि इतिन एहेम पनतक् नै तोरतुरु वारण पनतक् तियेन हैबै ए विनुविन तमयि गोमिन दयासिरि यन्ने प्रभात कोलंबगे මනෝහර ආර්ද සිල්වා දර්ශන වීරසේකර කල්යාණන් තිරණගම තුෂාන් කුෂාන් ඩි අල්විස් කනිෂ්ක විතාරණ එම්.සී. ජයරත්න රොමේෂ් ඩි සිල්වා ජේ.සී. බෝන්ගේ ඇතුළු විශාල පිරිසක් රට වෙනුවෙන් වෘත්තීය මට්ටමින් කට්ටියක් රට වෙනුවෙන් නොමිලේ තවත් කට්ටිය මුදලට අය කිරීම කරලා වෘත්තීය මට්ටමින් පිරිස් දෙකක් සම්බන්ධ වුණා අප්‍රේල් 1-2-6 2015 ඉතාමත්ම ඓතිහාසික නඩු විමර්ශනයට ගැනුණා වාද විවාද කරුණු ඉදිරිපත් කිරීම සියල්ල මැද 19 අනතුරු අවම වුණා අගමැති වරයට හිටපු අගමැති වරයට රනිල් වික්‍රමසිංහට රාජ්‍ය බාර දෙන්න තමයි 19 ගිනාවේ විධායක ජනාධිපතිවරයා ඉන්නා රූකඩයක් වගේ කොහොමත් රූකඩයක්නේ පපට් ජනාධිපතිවරයෙක් විලියම් ගොපල්ලව වගේ తాවකාලිකව විවස්ථාවට කෙලවලා දානක රනිල් වික්‍රමසිංහ ටේක් ඕවර් කරන රාජ්‍ය මේ තමයි 19 අරමුණ වැඩේ හරි ගියේ නැහැ ජනමත විචාරණයකට තුඩු දෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට පටහැනි කොට සියල්ල අදාළ නඩු විමර්ශනයේදී අයින් කරන්න ශ්‍රේෂ්ඨාධිකරණය නියෝග කෙරුවා එතකොට මේ රෙජිම් චේන්ජ් කුමන්ත්‍රණයට අවශ්‍ය වුණේ අගමැතිවරයා කැබිනට් මණ්ඩලයේ ප්‍රධානය කරන්න. ඒ තමයි ප්‍රධානම කාරණය. දැනට තියෙන විදිහට සහ තිබුණු ආකාරයට කැබිනට් මණ්ඩලයේ ප්‍රධානය ජනාධිපතිවරයා. දැනුත් එහෙමයි. එය කඩලා අග්‍රාමාත්‍යවරයාට හිටපු රනිල් වික්‍රමසිංහට කැබිනට් මණ්ඩලයේ ප්‍රධානත්වයේ දෙන්න තමයි 19 ගිනාවේ. ඒ තමයි පළවෙනි අරමුණ. එතකොට ඔහු ඉබේම ආණ්ඩුවේ ප්‍රධානය වෙනවා. ඔහු තමයි කැබිනට් මණ්ඩලය පිළිබඳ තීරණ ගන්නෙ. අමාත්‍යවරු ගැන අමාත්‍යවරුන්ගේ विषय गेन संख्याव गेन ओहु तमयि तीरण गन्ने एहेम उनानं केलिय नेद आ बेरी वेला हरी रनिल्ट ए वेडे करगन्ने ए मोहते इड लबुना नं मे अदाल कंडयम श्रेष्ठाधिकरणयट गिये नत्तं श्रेष्ठाधिकरणये मे तीरण गत्ते नत्तं अद अपट रटक इतुरु वेन्ने नैहे एहेमनं गोटाबे राजपक्षव संकेतयक बवट पत् करला मेहेम महा पेरमुनक हदला रट बेरगन्न मिनिस्सुन्ट इडक लबेन्ने नैहे गोटाबे राजपक्ष जनाधिपतिवरया जनतावगे අභිලාෂයේද නැද්ද කියන කාරණේ අපි ඊළඟට කතා කරමු. බලමු තව කාලය අවශ්‍යයි. දැනට නැහැ මගේ යෝජනාව. සාහසික යෝජනාවක්. හැබැයි අපි බලමු. සියල්ල සංස්කරණයට යටත්. හැබැයි මේ අවස්ථාව ලැබුණේ අර 19 ගේන්න බැරි වුණු නිසා බලාපොරොත්තු වුණු ආකාරයට ගිනාවේ අංග විකල වෙච්ච එකක්. කොටස් කපලා
කෑලි කරලා ඒ සතාව ගේන්න බැරි වුණා. යකා ගෙනාව කකුල් දෙක කොට කරලා දත් ගලවලා කොණ්ඩෙ කපලා තමයි ගෙනාවේ. දැන් ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණය කෙරුවා අග්‍රාමාත්‍යවරයාට කැබිනට් මණ්ඩලයේ ප්‍රධානීත්වයේ ප්‍රධානකම ලැබුණොත් එමගින් විධායක ජනාධිපති ධුරය අර්බුදයකට යනවා කියලා. ඒ තමයි ශ්‍රේෂ්ඨාධිකරණයේ නිගමනය. ඒ අනුව 42 3 43 1 43 3 44 2 44 3 44 5 අදාළ යෝජිතව තිබුණු 19 වෙනි කෙටුම්පතේ කොටස් අයින් කෙරුවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ වෙලාවේ කරපු දේ ඓතිහාසිකයි. ඒ අතර තවත් වැදගත් කාරණයක් සිද්ධ වුණා. ජනාධිපතිවරයා ජාතිය එකමුතු භාවයේ කියලා 33 1 යටතේ ඉදිරිපත් කරලා තිබුණා සංකල්පයක්. සංකල්පීය ප්‍රතිපාදනයක්. කනිෂ්ක විතාරණ අපේ මිත්‍රයා තමයි අද ලේක් හවුස් එකේ ෆන් ගත්තට වැඩි අතෑරියට පස්සේ ගේම් එකට සෙට් වුණාට ඔහු තමයි තර්ක කෙරුවේ නෑ සිම්බල් ඔෆ් නැෂනල් යුනිටි ජාතික එකමුතු භාවයේ සංකේතය ජනාධිපතිවරයා නෙමෙයි සිංහ කොඩිය කියලා ශ්‍රේෂ්ඨාධිකරණය ඒ පිළිගත්තා අපේ උපහාරය ඒ නඩු තීන්දුවට සම්බන්ධ වුණු විනිසුරුවරු විනිසුරු මඩුල්ල අග්‍ර මිනිස්කාරවරයා එවකට කේ ශ්‍රීපවන් ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු චන්ද්‍රා ඒකනායක ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු ප්‍රියසාත් ඩෙප් තමයි මේ වැඩේට සම්බන්ධ වුණේ විජේදාස රාජපක්ෂ මං කිව්වේ එක්ක කැපිලා එක්ක අරන් තියලා කියලා පස්සේ වැඩකට ගන්න ඔහු පට්ට ගේමක් දුන්නා පට්ට ගේමක් 85 දෙක යටතේ 78 ව්‍යවස්ථාවේ තිබුණා විවස්ථා සංශෝධනයකට අදාළ නොවන පනත් කෙටුම්පතක් පාර්ලිමේන්තුව විසින් ප්‍රතික්ෂේප කෙරුවොත් එය ජනමත විචාරණයකට රැගෙන යන්න විධායක ජනාධිපතිවරයාට අවස්ථාවක් තියෙනවා කොහොමද ජනාධිපතිවරයා ගේනවා යම් කෙටුම්පතක් යම් කාරණයක් සම්බන්ධයෙන් විවස්ථා සංශෝධනයකට අදාළ නොවන එකක් පාර්ලිමේන්තුවම ප්‍රතික්ෂේප කරනවා මෙය ජනතාවට අත්‍යවශ්‍ය අත්‍යවශ්‍ය මොහොතක් තීරණාත්මක මොහොතක් ජනාධිපතිවරයාට පුළුවන් ජනමත විචාරණයකට යන්න 85 2 විජේදාස රාජපක්ෂ කාවික් වගේ ඇවිල්ලා කාව අස්සෙන් ඇවිල්ලා ගේම් එක දුන්නා මේ වගන්තිය 85 2 අයින් කෙරුවා විජේදාස තමයි වැඩේ කෙරුවේ තනිකරම විජේදාස දැන් රට වෙනුවෙන් කතා කිරුවාට අපේ හාමුදුරනේ රැවටෙන්න එපා විජේදාස කියන්නේ ඉත්තාමත්ම සටකපට ඒජන්තවරයෙක් ඒජන්ට් කෙනෙක් 4 ආ යටතේ පරමාධිපත්‍ය ක්‍රියා කිරීම ජනතාවගේ විවස්ථාදායක බලය ජනතාව විසින් තෝරාපත් කරගනු ලබන මන්ත්‍රීවරයන්ගින් සම්බන්ධිත පාර්ලිමේන්තුව විසින්ද ජනමත විචාරණයකදී ජනතාව විසින්ද ක්‍රියාත්මක කළ යුත්තේය කියලා සඳහන් වෙනවා. බ්‍රිතාන්‍ය නීති දාර්ශනිකයෙක් හිටියා ඒ.වී. ඩයිසි කියලා 1835-1922 අතර කාලේ තමයි ජීවත් වුනේ. මහජනයා සහ පාර්ලිමේන්තු නියෝජනය අතර ගැටුමක් ඇත්නම් පාර්ලිමේන්තු විසුරුවා හරින්න කේන්ද්‍රීය බලයක් අවශ්‍යයි කියලා ඔහු කියලා තියෙනවා දාර්ශනික තලයේ අදහසක් ඒ ලෝකයෙන් පිළිගන්නවා ඒ තමයි විධායක කේන්ද්‍රීය බලය ලෝකේ පුරාම විවිධ ආකෘති වලින් එය තහවුරු කරගෙන තියෙනවා නැත්නම් ඒ රටට කෙලවෙනවා ජාතික රාජ්‍ය පුපුරුවා හරින්න සිද්ධ වෙනවා ඒ අනුව තමයි අපේ 78 ව්‍යවස්ථාවේ අදාළ බලය තියෙන්නේ දැන් ඊළඟට කට්ටියම කියනවානේ දැන් ජනාධිපතිවරයාට වැඩ කරන්න බෑ කියලා. පවුනේ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාට අපි ඉඩ දුන්නා. ඉතින් මෙච්චර බලයක් ලබා දුන්න වැඩ කරගන්න බෑනේ ඉතින්. අමාරුයි. කකුලෙන් අදිනවා කඹා අදිනවා නීතිමය ප්‍රතිවාද නැහැ. බම්බුව තමයි. මෙන්න අහගන්න. දැනට තියෙන වළංගු 19න් පස්සෙත් තියෙන විවස්ථාවේ ජනාධිපතිවරයා ගැන මේ කියන්නේ. රෝම ඉලක්කම් 8 වැනි පරිච්ඡේදය. විධායකය ජනරජයේ ජනාධිපතිවරයා 31 ශ්‍රී ලංකා ජනරජයේ ජනාධිපතිවරයෙක් වන්නේ ජනාධිපතිවරයා රජයේ ප්‍රධානයාද විධායකයේ ප්‍රධානයාද ආණ්ඩුවේ ප්‍රධානයාද සන්නද්ධ සේවාවන්හි සේනාධිනායකවරයාද වන්නේය වට් එල්ස් වෙන මොනවද ඔබට අවශ්‍ය මිස්ටර් ප්‍රෙසිඩන්ට් ගෝඨාභය රාජපක්ෂ අපි අහනවා 2 ජනරජයේ ජනාධිපතිවරයා ජනතාව විසින් තෝරාපත් කර ගනු ලැබිය යුතු අතර පස් අවුරුදු කාලයක් දුරේ දරන්නේය මොකද්ද ප්‍රශ්නේ 31 ජනාධිපතිවරයාගේ බලතල කාර්ය සහ කාර්තව්‍ය අයන්න ආණ්ඩු ක්‍රම විවස්ථාව අනුගමනය කරන බවටද ආරක්ෂා කරන බවටද වග බලා ගැනීම කොච්චර හොඳද කොච්චර ශක්තිමත්ද කේන්ද්‍රීය බලය රටේම ආණ්ඩු ක්‍රම විවස්ථාව අනුගමනය කරනවාද නැද්ද
අදාළ පාර්ශවයන් පාර්ලිමේන්තුවත් ඇතුළුව ආරක්ෂා කරනවද නැද්ද? ඔහු තමයි බලා ගන්න ඕනේ. ඔහුගේ අත තමයි කෙවිත තියෙන්නේ. නරකද? දැන් 33 ආ කියන කොටස යටතේ අලුතෙන් එකතු වුණා 19 ජනාධිපතිවරය පාර්ලිමේන්තුවට වග කියනවා. කමක් නැහැ නේ. ඉතින් හොඳයිනේ. ඌ යටතේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව හෝ වෙනත් යම් ලිඛිත නීතියක හෝ විධිවිධාන වලට පටහැනි නොවන්නා වූද ජාත්‍යන්තර නීතිය චාරිත්‍ර වාරිත්‍ර හෝ භාවිතය අනුව ඉටු කිරීමට ජනාධිපතිවරයාට බලය ලැබී ඇත්තා වූ හෝ නියමිතව ඇත්තා වූද සියලු ක්‍රියා හා දේ කිරීමට බලය ඇත්තේය. පට්ටෙල්ස් අපි නැවත අහනවා වෙන මොනවද අවශ්‍ය? 34 වරදකරුවන්ට සමාව දීම. අත්‍යවශ්‍ය කෙනෙකුට යුක්තිය නොලැබුණු කෙනෙකුට පොදු තත්ත්වයන් යටතේ පාරදෘශ්‍ය මට්ටමකින් සමාව දෙන්න පුළුවන්. හැබැයි එහෙම නෙවෙයිනේ උනේ. මයිතිපාල සිරිසේන ගහපු ගේම් ගැන අපි කතා කරන්න පටන් අරගෙන තිබෙනවා. අර එක්තරා තරුණයෙකුට, දැන් ඔහු තරුණෙක් නෙමෙයි, මැදිවියට කිට්ටු පුද්ගලෙ, තමන්ගේ ප්‍රේමවන්තිය මරා දැමූ පුද්ගලයා, ඔහුට සමාව දුන්නේ ඇයි? මොකද හේතුව? ජනාධිපතිවරයාට අත යටින් විශාල ගනුදෙනුවක් ලැබුණාද? ඒ ගැන අපි තවදුරටත් කතා කරනවා. එහෙම නෙමෙයි. පොදු තත්ත්වයන් යටතේ ජනාධිපතිවරයාට සමාව දෙන්න 34 යටතේ ඉඩ තියෙනවා. හොඳයි. 35 1 19 එනවා. 128 අදාළ මූලික අයිතිවාසිකම් පෙත්සම් දාන්න පුළුවන් ජනාධිපතිවරයාට ඉදිරිව. හොඳ නැද්ද? හොඳයිනේ. 35 1 යටතේ තියෙන මූලික අයිතිවාසිකම් පෙත්සම් ජනාධිපතිවරයාට ඉදිරිව දාන්න පුළුවන්. ඒ වෙනස හොඳයි. දැන් අර යකාගේ අතපය කපලා අරෝමයක් කරලානේ ගෙනාවේ. දැන් මේ වැරදුණු කුරුමානමේ ඕන්නම් අවශ්‍ය තත්වයන් ඕන්නම් කාට හරි. රෝම ඉලක්කම් 8 වැනි පරිච්ඡේදය. විධායකය යටතේ තිබෙනවා අමාත්‍ය මණ්ඩලය. 42-3 ජනාධිපතිවරයා අමාත්‍ය මණ්ඩලයේ සාමාජිකයෙක්ද අමාත්‍ය මණ්ඩලයේ ප්‍රධානයාද වන්නේය. හොඳනේ. 4 ජනාධිපතිවරයාගේ මතය අනුව පාර්ලිමේන්තුවේ විශ්වාසය උපරිම වශයෙන් ඇති පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා ජනාධිපතිවරයා විසින් අග්‍රාමාත්‍යවරයා ලෙස පත් කරනු ලැබිය යුත්තේ. ඔය කෙරුවේ ඒකනේ. ඔය ජනාධිපතිවරයා කෙරුවේ. මහින්ද රාජපක්ෂව අග්‍රාමාත්‍යවරයා කෙරුවේ. කවුරු හරි විරුද්ධ වුණාද? නීතිමය ප්‍රශ්නයක් ආවද? නැහැනේ. ඉතින් හොඳනේ. දැන් ඊළඟට තවත් වැදගත් කතාවක් තිබෙනවා. ජනාධිපතිවරයාට අමාත්‍යංශ බහර ගන්න බැරිලු. මේ ගැන අපි කතා කෙරුවා. මේ අපූර්වට රාජ්‍ය ආරක්ෂක අමාත්‍යංශ බහර ගත්තේ. එහෙම වාරණයක් නෑ 19. පට්ට බොරුවක්, ගේම් එකක්. ඔබ වටහා ගත යුතුයි. ඊළඟට දැන් පත් කිරීම ගැන සහ ඉවත් කිරීම ගැන කතා කරනවානේ සමහර තනතුරු සම්බන්ධයෙන්. උදාහරණයක් විදිහට පොලිස්පතිවරයා පත් කරන්නේ කවුද? ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාව. බාධාවක්ලු සංගීතිය ඔබට කියන්නම්. 41A මේ පත් කිරීම කරන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාවේ සංගීතිය 41A අග්‍රාමාත්‍යවරයා ඉන්නවා. ඒ කියන්නේ දැන් මහින්ද රාජපක්ෂ කතානායකවරයා ඉන්නවා. ඔවුන්ගේ කවුරු හරිනේ. විරුද්ධ පක්ෂ නායකයා ඉන්නවා 3. ජනාධිපති නියෝජිතය 4. අග්‍රාමාත්‍යවරයා විපක්ෂ නායකවරයා යෝජනා කොට ජනාධිපතිවරයා පත් කරන 5 දෙනෙක්. තව 5 දෙනෙක්. ඒ 5 දෙනාගෙන් දෙන්නෙක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු. මොකද්ද ප්‍රශ්නේ? ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ තක්කඩියෙකුට මේ මොනව කිරුවොත් වැඩක් නැහැ. මේ නීතිවල නෙවෙයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔළුවේ, පපුවේ, ගමේ භාෂාවෙන්, තේරන භාෂාවෙන් කිව්වොත් ප්‍රශ්නේ තියෙන්නේ බොක්කේ. බොක්ක හොඳ නැහැ රටට කෙලවන්න හදන්නේ. ඒ නිසයි ප්‍රශ්නේ තියෙන්නේ. හැරෙන්න කිසිම ප්‍රශ්නයක් 78 ව්‍යවස්ථාවේ නැත. තවදුරටත් අපිට මේ ගැන කතා කරන්න සිද්ධ වෙයි. අපි ඉස්සරහට කතා කරනවා. ඒ ගැන එක දිගටම අධ්‍යයන කටයුතු කරන්න අදාළ වීඩියෝ පටත් බලන්න. තවත් වැදගත් කාරණයක් කියන්න ඕන. මේ ජාති ආගම ගැන කතා කරනවානේ. දැන් අලිශබ්‍රිව දාලා මොකද්ද කරන්න හදන්නේ කියලා අපි බලමු. ජනාධිපති නීතිඥවරයා වදාලා අධිකරණ අමාත්‍යාංශයට දැනට පවතින තත්ත්වයන් තුල 78 ව්‍යවස්ථාවේ දෙවෙනි පරිච්ඡේදය මූලික අයිතිවාසිකම් යටතේ බුද්ධාගම 9 වගන්තියට අදාළව ශ්‍රී ලංකා ජනරජය බුද්ධාගමට ප්‍රමුඛ ස්ථානය පිරිනමන්නේ. එහෙම තමයි ඓතිහාසික තත්ත්වයන් තිබෙන්නේ. කිසි ප්‍රශ්නයක් නැහැ. 2000 ගණන් වෙනකොට මේ තත්ත්වයන් මේ විදිහට අපි වග විභාග කරනකොට මතක් වෙන්න ඕනේ 1800 ගණන්. 1815 පැවති තත්ත්වයන්. ඒ අනුව මේ රට අනිවාර්යෙන්ම බුද්ධාගමට ප්‍රමුඛ ස්ථානය ලබා දෙන රාජ්‍ය ව්‍යුහයකට සම්බන්ධයි. අලුත් තත්ත්වයක් නෙමෙයි ඒ. ශ්‍රී ලංකා ජනරජය බුද්ධාගමට ප්‍රමුඛ ස්ථානය පිරිනමන්නේ. එයින් 10 ව්‍යවස්ථාවෙන් සහ 14 ව්‍යවස්ථාවේ 1 90 ව්‍යවස්ථාවේ ඊ ඡේදෙන්
සියලු මාගම් වලට පිරිනැමෙන අයිතිවාසිකම් ආරක්ෂා කර දෙන අතර පෝෂණය කිරීම රජයේ වගකීම විය යුත්තේය. What else? රාජ්‍ය ප්‍රධාන ආගම බුද්ධාගම සෙසු සියලු ආගම් වලට ඊට සමාන අයිතිවාසිකම් දීලා තියෙන මූලික අයිතිවාසිකම් යටතේ. 10. සෑම තැනැත්තෙකුටම තමන් අභිමත ආගමක් ඇදහිමේ හෝ වැළඳ ගැනීමේ නිදහසද ලබ්ධියක් හෝ විශ්වාසයක් දැරීමේ හෝ පිළිගැනීමේ නිදහසද ඇතුළුව සිතීමේ නිදහසට හෘද සාක්ෂි නිදහසට සහ ආගමික නිදහසට හිමිකම් ඇත්තේය. මෙන්න මොනවයි ඕන? 14.1 මෙන්න බලන්න. එකලාව තනියෙන් හෝ අන් අය හා සමග ප්‍රසිද්ධියේ හෝ පෞද්ගලිකව කාමරයකට වෙලා ඇඳ යට ඉඳගෙන තම ආගම ලබ්ධිය හෝ විශ්වාසය ඇදහිමින් පිළිපැදීමෙන් ප්‍රගුණ කිරීමෙන් සහ ඉගැන්වීමෙන් ප්‍රකාශ කිරීමේ නිදහසට. ඒ කියන්නේ මේ රටේ ඕනෑම පරේකුට ඇවිල්ලා ඕනම ආගමක් උගන්වන්න අදහන්න ඒවා ක්‍රියාත්මක කරන්න ප්‍රසිද්ධියේ හොරෙන් කට්ටියක් එක තනියෙන් පුළුවන්. මූලික අයිතිවාසිකම කවුරු හරි ඌරෙක් දෙවියෙක් කියලා වන්දනාමාන කරනවා. වටේ ඉන්න මිනිස්සු ඔහුට හිනා වෙනවා, හිංසා කරනවා, බාධා කරනවා. ඔහුට පුළුවන් මූලික අයිතිවාසිකම් පෙත්සමක් දාන රාජ්‍ය බැඳිලා ඉන්න ඔහු ආරක්ෂා කරන්න. තව මොනවයි යෝන? මීට වඩා ලිබරල් විවස්ථාමය තත්ත්වයක් මොන රටේද තියෙන්නේ? පෙන්නන්න. ඊ යටතේ තිබෙනවා එකලාව තනියෙන් හෝ අන් අය හා සමග හෝ ස්වකීය සංස්කෘතිය භුක්ති විඳීමේ හා වැඩි දියුණු කිරීමේ නිදහසට සහ ස්වකීය භාෂාව භාවිත කිරීමේ නිදහසට සෑම පුරවැසියෙකුටම හිමිකම් ඇත්තේය. කරන්න එහෙම එපා. කවුරු හරි කාට හරි ඕනනම් තමන්ගේ සංස්කෘතික පුරුද්ද කියලා හෙළුවෙන් ඉන්නත් පුළුවන්. ඒ අනුව ලිබරල් තත්ත්වයක් ඇති කරලා තිබෙනවා විවිධ කාලවල ඇති වුණු සංශෝධන සමග 78 විවස්ථාවට. මේ ලෝකයේ තිබෙන ඉතාම විශිෂ්ට ප්‍රතිපාදනයක්, මූලික අයිතිවාසිකමක්. රෝම ඉලක්කම් 4 වැනි පරිච්ඡේදය භාෂාව. දැන් භාෂාව ගැන අයියලා කතා කරනවානේ හරියට. කවුරු මොනව කතා කරුවත් දෙමළ මිනිස්සුන්ගේ භාෂාව දෙමළ, මුස්ලිම් මිනිස්සු දෙමළ, සිංහල මිනිස්සුන්ගේ ඉංග්‍රීසි. ඉංග්‍රීසි වලට න්‍යාස එක්කෝ හින්දි. සිංහල භාෂාව දණියෙන් පල්ලෙහාට දාලා තමයි කතා කරන්නේ. ජනමාධ්‍යත්වයේමයි ප්‍රධාන චරිත එහෙමයි. දැන් ජනාධිපතිවරයා කිව්වනේ ප්‍රසිද්ධ කතාවකදී, මේ අතුරු කතාවක්, කතාමැද කතා, රාජ්‍ය නිලධාරින්ට පැනික් වෙන්න එපාලු, පැනික් වෙන්න එපාලු. අනේ ඉතින් පැනික් වෙන්න එපාලු ජනාධිපතිවරයා කියන්නේ. ඒ ටිකවත් සිංහල භාෂාවෙන් කියාගන්න ජනාධිපතිවරයාට බෑ. එක්ක ලැජ්ජ ඇති. නැවත භාෂාවට. 18.1 ශ්‍රී ලංකාවේ රාජ්‍ය භාෂාව සිංහල වන්නේය. රාජ්‍ය භාෂාව සිංහල වන්නේය. ඊළඟට දෙමළ භාෂාවද රාජ්‍ය භාෂාවක් වන්නේය. සිංහල රාජ්‍ය භාෂාවක් දෙමළ රාජ්‍ය භාෂාවක්. ඉංග්‍රීසි භාෂාව සන්නද්ධ සංධාන භාෂාව වන්නේය. ඉංග්‍රීසි තමයි සංධාන භාෂාව. සිංහල භාෂාව සහ දෙමළ භාෂාව ශ්‍රී ලංකාවේ ජාතික භාෂාව වන්නේය. තව මොනවයි යෝන? මේ රටේ ආගම ඇදහිමේ භාෂා භාවිතයේ කිසිම ප්‍රශ්නයක් නැහැ, සංස්කෘතික ප්‍රශ්නයක් නැහැ. මේ සියල්ල විවස්ථානුකූලව සහතික කරලා තියෙනවා. 78 විවස්ථාව ඒ අතින් විශිෂ්ට නිමැවුමක්, විවිධ ඓතිහාසික තත්ත්වයන් තුළ සිද්ධ වුණු. පළල් අර්ථයෙන් 19 ආපහු හැරෙව්වට කමක් නැහැ, ප්‍රශ්නයක් තියෙනවා නම්. ස්වාධීන කමිෂන් සභාව ගැන කතා කරන බොහෝ අය තොරතුරු දැනගැනීමේ පනත ගැන කතා කරන ඒවා පට්ට බොරු, ඇත්ත නෙවෙයි. මැතිවරණ කොමිසම යම් පමණකට සාධනීය තත්ත්වයකට ඇවිල්ලා තියෙනවා. හැබැයි ඒ අස්සේ හූල් පිස්සු කෙලින් හැටි දැක්කහම ප්‍රශ්නයක් තියෙනවා, ඒ ස්වාධීනද කියලා. අනෙක් කමිෂන් සභාව ගැන කතා කරලා වැඩක් නැහැ, ඒ ඔක්කොම බොරු. මහජන මුදල් කාබාසීනියා කරන උප්පරවැට්ටි. ඒ වුණත් අවශ්‍ය ඕනෑම සංශෝධනය රට වෙනුවෙන් ඉස්සරහට ගේන්න ඉතාමත්ම පැහැදිලි ඉඩක් මේ රටේ තියෙනවා. 19, 20, 21, 22, 23 ඔහොම එක දිගටම කරන්න පුළුවන්. එතකොට තමයි විවස්ථාව ශක්තිමත් වෙන්නේ. ඔළුව හදාගන්න. විවස්ථාවක් සංශෝධනය කරනවා, සංශෝධනය කරනවා කියන්නේ එක දිගටම මේ රට ප්‍රජාතන්ත්‍රවාදී. එන්න එන්න ඒ විවස්ථාව ශක්තිමත් වෙනවා. වැරදි නම් ආයෙ හදනවා. විවස්ථාව වෙනස් කරන්න බෑ කියන ගොම් පාට් එක දාන්න කාටවත් ඉඩ දෙන්න එපා. අද ඉඳලා කියනකොටම තර්ක කරන්න, ඒ මතවාද බිඳින්න, නැත්නම් අපට රටක් ඉතුරු වෙන්නේ නැහැ. දැන් ඔබ මොකද කියන්නේ? 20 ගේන්නේ ඇයි කියලා අපි බලමු. මොකද්ද කරන්න හදන්නේ කියලා. ඒ ගැන අපි කතා කරමු. අවශ්‍ය වුණොත් වෘත්තිකෙන්ට අපි යෝජනා කරනවා. බැහැලා අධිකරණ ක්‍රියාමාර්ගවලට යන සූදානමින් ඉන්න අපි රට බේර ගන්න ඕන. 3-2 කිට්ටු බලයක් ලබා දුන්නේ පොහොට්ටුවට මිනිස්සු, ගෝඨාභය
විශ්වාස කරලා ජනාධිපතිවරයව මහින්ද රාජපක්ෂ අග්‍රාමාත්‍යවරයව විශ්වාස කරලා ඔවුන්ට රට විනාශ කරන්න අපි ඉඩ දෙන්නේ නැහැ. මේ ඉතිහාසයේ එහෙම කිසිවෙකුට මේ රට විකාරයක් කරන්න, කෝලමක් කරන්න, සමූල ඝාතනය කරන්න ඉඩ නොදෙන බව මතක තියාගෙන අපි මැදිහත් වෙනවා. රට තුල ව්‍යවස්ථා කුමන්ත්‍රණය ක්‍රියාත්මකයි. ඒ රාජ්‍ය බිඳින්න රාජ්‍ය බිඳීමේ දැන් කොන්ත්‍රාත්තු ලැබිලා තියෙන ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාට. හැබැයි ඉතිහාසය තුල ඔහුට අර ඇහැලේ පොළ කතාව අනුව යමින් විරුද්ධ වෙලා කුමන්ත්‍රණයට ඉදිරි වෙලා රට වෙනුවෙන් හිටගන්න තවම අවස්ථාවක් තියෙනවා. අපි බලමු මොනවද වෙන්නේ කියලා. මේ අපේ රට